කලින් වීඩියෝකින් අපි කතා කරා කොහොමද React Native ඉන්ස්ටෝල් කරගන්න කියලා අපේ Windows PC එකට. දැන් අද අපි කතා කරනවා කොහොමද React Native project එකක් create කරලා ඒක ෆෝන් එකෙන් නැත්තම් Android device එකකින් කොහොමද ඒක preview කරන්නේ කියන එක ගැන. මුලින්ම මම හදාගෙන තියෙනවා මේ PC එකේ D පාර්ටිෂන් එකේ React Native projects කියලා ෆෝල්ඩර් එකක්. දැන් මේ ෆෝල්ඩර් එකේ මේ කලින් හදපු ප්‍රොජෙක්ට් එකක් තියෙනවා. දැන් මම මේකේ අලුත් ප්‍රොජෙක්ට් එකක් අපි අලුතෙන්ම හදන්න යන්නේ. ඒකට අනිවාර්යෙන් ඉන්ටර්නෙට් කනෙක්ට් කරලා තියෙන්න ඕන. කනෙක්ට් කරලා තියෙද්දි මම මෙතන cmd කියලා ගහලා enter කරලා command prompt එක අරගන්නවා. දැන් command prompt එක open වෙලා තියෙන්නේ මේ අදාළ directory එකට ඒ address එකේ. දැන් මෙතන මම type කරනවා React Native init කියලා ගහලා මෙතන මම ගහනවා මගේ project name එක. මම ගහනවා test project 3 කියලා. දැන් මම මෙතන මේ camel case එක පාවිච්චි කරලා තියෙනවා. කියන්නේ මේ පළවෙනි වචනේ මුල් අකුර simple, ඉතුරු වචනවල capital ඒ විදිහට මේ විදිහට පාවිච්චි කරනවා නම් හොඳයි project හදනකොට. දැන් මම මෙහෙම ගහලා මේක enter කරාම මෙන්න මේ විදිහට React Native window එකක් අපිය වෙලා මේක download වෙන්න ගන්නවා. මේක download වෙලා ඉවරනට පස්සේ අපිට බලන්න පුළුවන් කොහොමද මේ project එක run කරගන්න කියලා. මේ download එකේදී එයාට මේ project එකට ඕන කරන files internet එකෙන් download කරගන්නවා. මම කලින් කිව්වා වගේ ඒ නිසා internet connection එක අනිවාර්යෙන් on එකේ තියෙන්න ඕන මේ process එකේදී. බැරි වෙලාවත් internet connection එක කැඩුනොත් මේ process එක fail වෙනවා. එතකොට මේ තියෙන නැත්තම් අපි මේ මෙහෙම ෆෝල්ඩර් එකක් හැදෙනවා දැන්ටමත් මේ හැදිලා තියෙන්නේ. ඒ ෆෝල්ඩර් එක delete කරලා ආපහු මෙතනින් cmd ගහලා ගිහිල්ලා අර React Native init project name එක ගහලා enter කරලා ආපහු install කරන්න. නැත්තම් project එක create කරන්න ඕනේ. මම වීඩියෝ එක පෝස්ට් කරා ෆයිල්ස් ටික ඩවුන්ලෝඩ් කරලා ඉවරනවා. දැන් ෆයිල්ස් ඔක්කොම ඩවුන්ලෝඩ් වෙලා තියෙන්නේ. හරියට ඩවුන්ලෝඩ් වුණා නම් මෙන්න මේ වගේ පාට පාටින් ටෙක්ස්ට් එකක් එක්ක ඉන්ස්ට්‍රක්ෂන් ටිකක් එක්ක මේ විදිහේ අවුට්පුට් එකක් එනවා. දැන් අපේ ප්‍රොජෙක්ට් එක හැදිලා තියෙන්නේ. දැන් අපිට මේක කෝඩින් කරන්න පුළුවන්. දැන් අපිට දැනට මේක අවශ්‍ය වෙන්නේ නැහැ. මම ඒ නිසා මේක ක්ලෝස් කරගන්නම්. දැන් අපි හැදුවේ මෙන්න මේ ප්‍රොජෙක්ට් එක. මේක ඇතුළට ගිහිල්ලා බැලුවාම මෙන්න මේ විදිහට ෆයිල්ස් ගොඩාක් අපිට පෙන්වනවා. මේක අපිට ෆෝන් එකෙන් ඩිස්ප්ලේ කරන්න පුළුවන් මේ තනි ප්‍රොජෙක්ට් එක. ඒ ෆෝන් එකෙන් ඩිස්ප්ලේ කරන්න කලින් අපිට මේකේ settings ටිකක් හදාගන්න තියෙනවා. ඊළඟට ෆෝන් එකේ settings ටිකක් හදාගන්න තියෙනවා. මෙතන අපිට වෙනස් කරගන්න තියෙන්නේ මෙන්න මේ Android folder එක ඇතුලේ මේ Gradle ෆෝල්ඩර් එකේ wrapper කියලා තව ෆෝල්ඩර් එකක් තියෙනවා. ඒකේ තියෙනවා Gradle wrapper properties කියලා ෆෝල්ඩර් එකක්. දැන් මේක අපි open කරගන්නවා. open with මට ඕනේ මේක notepad එකෙන් open කරගන්න. always open කරන්න ඕන නැහැ. notepad දීලා මම open කරනවා. එතකොට මෙන්න මේ වගේ ෆයිල් එකක් open වෙන්නේ. මේකේ තියෙනවා මෙන්න මේ distribution URL එක. ඒක තියෙනවා distribution එක Gradle version එක 6.2 කියලා. මම ඒක 6.2 කියන එක 6.5 වලට වෙනස් කරලා මේක සේව් කරනවා. ආපහු අපි project එකේ home folder එකට යනවා. දැන් ඊළඟට ෆෝන් එක අපි කනෙක්ට් කරගන්න ඕන. ෆෝන් එකෙන් තමයි මේක ඩිස්ප්ලේ කරන්න යන්නේ.
ෆෝන් එකේ මෙන්න මේ විදිහේ settings ටිකක් අපි හදා ගන්න තියෙනවා. ඒකට USB debugging තමයි අපි on කරන්න යන්නේ. USB debugging on කරන්න මුලින්ම ෆෝන් එක අරගෙන ෆෝන් එකේ settings වලට යන්න ඕනේ. settings වල පහළටම scroll කරන් ගියාම about phone තියෙනවා. ඒක click කරලා ඊළඟට software information ඊළඟට build number එක උඩ click කරගෙන යනවා. එතකොට develop option on වෙනවා. enabled කියලා පෙන්නනවා. දැන් අපි back වෙලා settings වල අන්තිමට බලුවහම develop options අපි වෙලා තියෙනවා. ඒකට ගිහිල්ලා අපි USB debugging හොයා ගන්නවා. ඒක enable කරලා එතකොට message එකක් ආවා. ඒක okay කරනවා. ඊළඟට verify apps USB disable කරනවා. verify bytecode for debuggable apps disable කරනවා. ඉතින් ඔන්න ඔය ටික තමයි කරගන්න තියෙන්නේ. දැන් මේකේ කරන මම මේ කරේ Samsung ස්මාර්ට්ෆෝන් එකකට මේ M21 කියන මොඩල් එකට මේක මොඩල් එකට මේ developer options වලට ගිහිල්ලා USB debugging enable කරන්න හැටි වෙනස් වෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් Redmi phone වල වගේ මේ විදිහට වඩා චුට්ටක් වෙනසක් තියෙනවා. ඒ නිසා ඒක පොඩ්ඩක් Google search කරලා හොයාගන්න පුළුවන්. ඉතින් එහෙම කොහොම හරි එන්නේ විදිහට USB debugging on කරගෙන අපි ඊළඟට අපි මෙතන ආපහු දැන් ෆෝන් එක USB කේබල් එකකින් කම්පියුටර් එකට කනෙක්ට් කරලා ෆයිල් ට්‍රාන්ස්ෆර් මෝඩ් එකෙන් හරි කොහොම හරි ෆෝන් එක කනෙක්ට් වෙන්න ඕන USB කේබල් එකකින් කනෙක්ට් කරගෙන අපි යනවා ආපහු CMD කියලා ඇඩ්‍රස් බාර් එක ගහලා ඔන් කරලා command prompt එක මෙතන අපි ගහනවා ෆෝන් එක කනෙක්ට් වුණාද කියලා අපි බලනවා ADB devices කියලා ගහලා දැන් ADB devices කියලා ගහලා enter කරනවා ෆෝන් එක කනෙක්ට් වුණා නම් මෙන්න මේ වගේ device කියලා පෙන්නනවා device එකේ number එකත් එක්ක ඒ කියන්නේ දැන් ෆෝන් එක කම්පියුටර් එකේ සිස්ටම් එකට කනෙක්ට් වෙලා තියෙන්නේ අපිට පුළුවන් project එක මෙතෙන් run කරන්න බැරි වෙලාවත් මෙහෙම ආවේ නැත්තම් ආපහු develop options වලට ගිහිල්ලා USB cable එක ගලවලා develop options වලට ගිහිල්ලා revoke USB authorization කියලා තියෙනවා USB debugging කියන තැන on කරන තැනම පල්ලෙහා ඒක දීලා ආපහු connect කරලා මේක test කරලා බලන්න පුළුවන්. දැන් අපි කොහොමද බලමු මේක project එක run කරගන්නේ. අපි කරන්න තියෙන්නේ React native run Android React native run Android කියලා ගහලා enter කරනවා. එතකොට මේකේ process එකක් යනවා. එතකොට මේ process එක ඉවරුණාට පස්සේ අපිට phone එකේ automatically දැන් මේක ගන්නකොට පළවෙනි පාර ඔයාලා run කරනවා නම් phone එකේ message එකක් එනවා allow කරන්න කියලා. ඒක allow කරන්න. ඊට පස්සේ මේ process එක ඉවරුණාට පස්සේ මෙන්න මේ විදිහට process එක පටන් ගනිද්දී node server එකත් open වෙනවා. ඒක close නොකර පැත්තකින් තියාගන්න ඕනේ. ඊළඟට මේකත් එහෙම run වෙන්න දෙන්න ඕනේ. මේ process එක ඉවරුණාට පස්සේ phone එකට app එක install වෙලා phone එකේ preview එක පෙන්වනවා. මම දැනට මේ වීඩියෝ එක පෝස්ට් කරනවා. මේ process එක ඉවරුණාට පස්සේ මම පෙන්නන්නම් කොහොමද අන්තිමට output එක මෙතනින් මේ window වල පෙන්වන්නේ සහ phone එකේ පෙන්වන්නේ කියන එක ගැන. දැන් මෙන්න මේ විදිහට මේක execute කරන්න පටන් ගන්න තියෙන්නේ.
මේක මම කියන්න ඕනේ කාට හරි ඕන නම් Android Studio එකේ තියෙනවා emulator devices අලුතෙන් හදන්න පුළුවන්. ඒ emulator device එකක් අරගෙන මේ ඔයාගේ laptop එකේ නැත්නම් ඔයාගේ desktop එකේම මේක preview කරගන්න පුළුවන්. හැබැයි එතකොට ඔයාගේ laptop එක නැත්නම් ඔයාගේ desktop computer එක slow වෙන්න පුළුවන්. emulator එකක් දාලා මේ process එක කරනවා නම් ඒක නිසා තමයි අපි phone එකක් connect කරලා phone එකේ preview එක ගන්නෙ. දැන් මෙන්න මේ විදිහට build successful කියලා ආවනම් ඊළඟට මේ not server window එකේ මේ විදිහට bundle එක process කරලා ඉවරලා නම් එතකොට අනිවාර්යයෙන්ම phone එකේ පෙන්නනවා අපේ app එකේ preview එක. එතකොට preview එක මම පෙන්නන්නම්. මෙන්න මේ විදිහේ preview එකක් තමයි ඔයාලට ලැබෙන්නේ. එතකොට මේක කියනවා මෙන්න මේ app.js කියන ෆයිල් එක වෙනස් කරන්න කියලා. එතනින් තමයි මේ app.js කියන එකෙන් තමයි මේ ඔක්කොම control වෙන්නේ. එතකොට අපිට මේ app එක වෙනස් කරන්න නම් මෙන්න මේ app.js කියන ෆයිල් එක edit කරන්න ඕනේ. දැන් එතකොට අපි මේ React Native install කරගෙන React Native project එකක් හදලා React Native project එක අපේ Android phone එකේ run කරන හැටි දැන් අපි කතා කරලා තියෙනවා. එතකොට ඊළඟට අපිට කතා කරන්න තියෙන්නේ මේකේ කොහොමද coding part එක කොහොමද කරන්නේ, මේ app එකක් අපි කොහොමද හදන්නේ කියන එක ගැන. එතකොට ඉස්සරහ වීඩියෝ වලින් අපි ඒ දේවල් ගැන කතා කරමු. මොකකින්ද code කරන්නේ, ඊළඟට කොහොමද code කරන්නේ, මොනවද පාවිච්චි කරන tools, මොනවද පාවිච්චි කරන languages කියලා. එහෙනම් අදට මේ වීඩියෝ එක මෙතනින් නවත්තර කරනවා. මේ වීඩියෝ සීරීස් එකත් එක දිගටම රැඳිලා ඉන්න. මේ අපේ සිංහල වෙබ් සයන්ස් channel එක subscribe කරන්න. ඊළඟට මේ වීඩියෝස් හොඳයි නම් යාළුවන්ටත් බලන්න, share කරන්න. එහෙමනම් හැමෝටම සුබ දවසක්.